මොනවද අම්මේ ඕගොල්ලෝ කරන්නේ හා යකෝ මේ ළමයට දෙන්න කියලා කිසිම දෙයක් හදාගෙන නැණි දැන් මේකටත් මගෙන්ද සල්ලි ඉල්ලන්නේ හා කාව්‍ය මේ ඔයා කියපු හිඳයි ගෙවල් දොරවල් උගස් තිබ්බේ දැන් මේ මිනිස්සු සල්ලි ඉල්ලනවා අපනේ මාසෙ දෙරගත්තේ නැත්තම් ඔය ගේ නැති වෙනවා නැනේ මේ නැති වෙන මාර ගෙදරනේ ලෝක තියාගෙන මොනවද කරන්නේ වැඩක් තියනවද ඔක තියාගෙන ඕක නැති වුණොත් අපි කොහෙද යන්නේ හා අපි කොහෙ කියලා ඉන්නද අම්මේ මං දැන් වඩ එකපාරකුත් කිව්වා මම කොළඹින් අපාර්ට්මන්ට් එකක් ගත්තාම ওই දෙන්නටම ඇවිල්ලා ඒක ඉන්න පුළුවන් තේරුම් ගන්න ඒක අනේ මේ ඌ ඇයි ඉන්නේ ඔන්නේ දැන් කොහොමද මේ සල්ලි ටික හොයාගන්නේ තිබ්බ සේස අතම වියදම් කළේ තරගෙට මොකක් කරන්නද හෙලෝ වැඩකද ඉන්නේ ඇමරිකාට තාම නෑ නේද ඒකනේ ආ ඉන්නානේ හොඳයි නෑ මේ ළඟදි මියුසික් වීඩියෝ එකක් කරන්න ප්ලෑන් කරලා ඔන්න මෙන්න තියෙද්දි නැවතුවානේ ඕ සල්ලි චුට්ටක් මදි ඒකයි මේ නිකන් ලක්ෂ 5ක් 6ක් වගේ යන්නේ ඕ